පාප් නෙවෙයි තෝ පේල්. මොකටද මේ එල් බෝඩ් එක කරන් ඇවිල්ලා එල් බෝඩ් එක අරගෙන ගහගෙන තෝගේ පුක් නෑ පුගේ අම්මට කපපන් දකුණට කපපන් තෝ කොහෙ බලන්න යන්නේ? කෑල් නේ තෝගේ රෙද්දා එයාට හැ. මොන හත්තලාම කරනද මන්ද නෑ ක්ලච් එක දීප කකුල කනින් ඕකෙන්. අම්මට හිමීට දෙනවා ක්ලච් එක හිමීට දෙනවා මෙහෙක් කොල්ල දුන්නාම වාහනේ පනිනවා. පස්සේ ඉන්න හොන්තුවයි අනිත් වාහන ටික අහ ගන්නවා හරියට. එකපාර කියන්නේ ෆස්ට් එක සෙකන්ඩ් එක මැදට කඩලා උඩට කරලා තර්ඩ් එක ෆෝර්ත් එක ෆිෆ්ත් එක බෑ බෑ වාහනේ බෑ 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 කොට ඩ්‍රයිව් කරන්න බෑ. උගේ අම්මට නිදි පෙති පාන උගේ බ්‍රේක් එක අපි ගහන්න තොට පේන්නේ නැද්ද කලර් ලයිට් රතු කියත අපි මරන්න හදන. ස්ටියරින් වීල් එක හරියට අල්ලගන්න ඉස්සෙල්ලා අත් දෙකෙන් ඊට පස්සේ රිවර්ස් එක ගහපන්. ආ ගහනවා රිවර්ස් එක ගහනවා. ආ වමට කපනවා වමට කපනවා. ආ දැන් දකුණට දකුණට කපපන් දැන්. ඉබලෝ හෝන් ගහන්න නෑ එහෙම හැමතිස්සෙම අවශ්‍ය වෙලාවට විතර හෝන් එක ගහපන්. දැන් සිග්නල් එක දාපන්. හරවනවන සිග්නල් එක දාලා දාපන්. මොන මකුල කරනද මන් දන්නේ හැමෝ. අත්ති ලව්වේ වාහේ ඩබල් එක කපන්න නැහැ ඩබල් එක කපන්න නැහැ. නවත්තපන් පොලිසිය කතා කරා නවත්තපන්. වද මරනවා මා වද මරනවා. ගෑනුත් මොන ලබ්බ කරලා ඉතින් ගැට හදනවද මන් දන්නේ නෑ. තමුසෙලා පදින්න බෑ ඕයි. පුරුදු වෙලා එනවා. අපේ ලේ පුච්චන්න නැතුව. තොට තෝන්තුද ගෑණියේ මේ වයිපරේ වම් පැත්තේ මේ දකුණු පැත්තේ සිග්නල්. වමේ තියෙන ක්ලච් එක මැද තියෙන බ්‍රේක් එක අර රේස් එක ඇක්සලරේටරේ. ඔන්න බූරුවද මන් දන්නේ නෑ. අක්කයි බලන් ඉන්නේ වාහන නැත්තම් සිග්නල් එක දාලා පාර වාහන එල්ල ගන්න පාරට. අර පිටිපස්සේ උන් ඇවිල්ලා වින්ඩ් ස්ක්‍රීන් එකේ වදී ඔය ක්ලච් එක දෙන දීමට. ඔට මෙච්චර කියලා තොට බෑ බූරුවා. මේන් රෝඩ් එකට දාද්දි හොස් කරලා දාන්න නෑ පොඩ වටපිට බලපන් වාහන යනවා. දැට් උඩින් ගන්න එපා වාහේ. පුළුවන් නම් කානුවට දාපන් වාහනේ ඇලට දාපන් වාහනේ එක. මේ ආපු සේරම ගස් බල්ලන්ට මම කිව්වා ටෑල් එක දෙන්න කලින් හොඳට ප්‍රැක්ටිස් කරන් වරෙන් ප්‍රැක්ටිස් කරන් වරෙන් වා කණ්ණාඩි බලපන් බ්‍රේක් හෙමින් පලයන් තෝ කවුද ලීලාක්ෂෝන් හයියෙන් කඩාගෙන යන්නේ හෙමින් පලයන් ගානකට පලයන් 40ට යනවා අනුන්ගේ වාහන මේවා. බුදු අම්මේ මට පෙසර් වගේ බයිසිකලයක් පැදලා නැහැ මීට කලින්. බෑ බං ගෑණියේ තොට පදින්න බෑ වාහන. ඔව් මන්ද බුද්ධිකයිද වාහනේ යන්නේ නැත්නම් ක්ලච් එක අතාරිනකොට බ්‍රේක් එකෙන් කකුල ගන්න. ඔන්න වලාමත්ද මන් දන්නේ නැහැ. වමට ගන්නවා වමට ගන්නවා. ඔන්න ඔන්න සයිඩ් කන්නඩි බලපන් සයිඩ්. හොඳයි. හමුන් හොඳයි. ඔය පිටිපස්සේ උන් ඇට තම්බනවද? මේ මූ පදින විදිය හරි මේක පදින විදිය බලා ගන්නවා. මූ පදින විදිය හරි. මට බෑ හත්තලා මේක කරන් තොපිත් එක මං යනවා යන්න. ස්ටියරින් වීල් එක අත් දෙකෙන් අල්ලගනින්. වීරයා වගේ තනිය තියන්න හදන්නේ. මුන්ගේ මේ පූර්ව කර්ම ගෙවන අපි අමාරු නෑ කෑලි හයේ මතක තියාගන්න තියෙන්නේ. ගියර් එක වයිපරේ සිග්නල් ඇක්සලරේටරේ බ්‍රේක් එක. එතනින් මේ කෑල්ල ඔබලා මෙහෙම ගලවපන්. එතනින් ගලවන්නේ අදින් නැහැ අදින් නැහැ කඩ. අම්මලට මට මොන කේන්තියා. හිටපියව් මං විටක්වත් කාලා එන්නම්. නැත්තම් තො එකෙන් මැරුම් කනවද මගෙන් මේ පුරුදු කරන්න කියන මේක. තොට අරසත්ත කෙලගෙන යන්නේ මම වාහන පදින කලින් අඩු ගන්න විල්බරක් හරි තල්ලු කරලා පලයන් වත්ත වටේ. තෝ දන්නවා මං තෝ නැවැත්තුවයි කියලා. තෝ තෝ ඒක දන්නෙත් නෑ ගොබිලා. ලයිසන් නෙවෙයි තොපි හොඳයි බයිසන් හරක් බලා ගන්න පට්ටි පිටි. බෑපා ලයිසන් නෑ තෝ මැරුණ එක බෑපා. අම්මට.